මේ මතක් කිරීම වාසනා පොත් ප්‍රකාශකයා සමාගමේ වෙළඳ කොටියට පැමිණෙන පුංචි පොඩ්ඩොන්ට. ඉතින් පුංචි පොඩ්ඩොන්ට කියන්නේ පහ ශ්‍රේණිය ශිෂ්‍යත්ව විභාගයට පෙනී සිටින අපේක්ෂාවෙන් ඉන්න සියලුම දුවා දරුවන්ට මේ වාසනා පොත් ප්‍රකාශක සමාගම විසින් හඳුන්වලා දීලා දෙනවා වාසනා දැනුම කියන මේ විශේෂ පොත. මේ පොත ගත්තොත් පහ ශ්‍රේණිය ශිෂ්‍යත්ව විභාගයට පේපර් එකට එන සියලුම විෂයන්ගෙන් සැදුම්ලත් පොත් කට්ටලයක්. ඉතින් මේක මේ වාසනා පුද්ගලික සමාගම විසින් නවතම හඳුන්වලා දෙන පොත. ඉතින් මේක ඔයාලට 20ක් වැනි විශේෂ වට්ටමකට මිලදී ගන්න පුළුවන් මේ වාසනා වෙළඳ කුටියට. ඉතින් අපි මතක් කරන්නේ මේ පොත ඇත්තටම පුංචි පොඩ්ඩොන්ට ගොඩක් වටින පොතක්. ඉතින් මේ පොත අරන් දෙන්න කියලත් අපි දෙමාපියන්ට කියන්නේ, මොකද මේක ඒ තරම් වටින කියන පොතක්. මේ ක්‍රවුන් මෝල් පරිශ්‍රයේ පැවැත්වෙන දැවැන්ත පොත් ප්‍රදර්ශනයේ වාසනා වෙළඳ කුටියට ආවොත් මෙන්න මේ වටින කියන නවතම ප්‍රකාශනය ඔයාට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි ආරාධනා කරන්නේ එන්න වාසනා පොත් ප්‍රකාශක සමාගම විසින් හඳුන්වලා තියෙන මේ පුංචි පොඩ්ඩන්ට උවමනාම වන මේ පොත මිලදී ගන්න එන්න කියලා.